Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ එක බිත්තරයක් පාවිච්චි කරලා විනාඩි 5ක් වගේ ගොඩක් අඩු කාලයකින් රසවත් පැන්කේක් එකක් හදාගන්න විදිහ. මම අද ඔයාලට මේ හදන්න කියලා දෙන පැන්කේක් එක සාමාන්‍යයෙන් අපි උදේ කෑමට කනවා නම් දෙන්නෙකුට වගේ ප්‍රමාණවත්. ඒ වගේම තේ බොන වෙලාවට වගේ පාවිච්චි කරනවා නම් 4 දෙනෙකුට 5 දෙනෙකුට වගේ ප්‍රමාණවත්. ඉතින් අබ්බල් මේ පැන්කේක් එක රසට පහසුවෙන් හදන්නේ කොහොමද කියලා. මම මෙතන අරගෙන තියෙනවා fresh milk මිලිලීටර් 100ක්. ඉතින් ඔයාලට fresh milk නැත්නම් කිරි පිටි දෙක කරලා මිලිලීටර් 100ක් හදා ගන්නත් පුළුවන්. ඒකට මම ලොකු බිත්තර එකක් එකතු කරනවා. ඊළඟට මෙතන අරගෙන තියෙනවා දී කරගත්ත බටර් ග්‍රෑම් 40ක්. බටර් වෙනුවට ඔයාට මාගරින් එහෙම නැත්නම් පොල් තෙල් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම වැනිලා තේ හැඳි භාගයක් එකතු කරනවා. සීනි මේසැලි 3ක් එකතු කරනවා. දැන් මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඉතින් ඔයා අද නම් මුල්වලට මගේ වීඩියෝ එකක් බලනවා ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තම subscribe කරන්න නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙහෙන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. ඊළඟට මෙතන අරගෙන තියෙනවා පිටිකෝප්ප 1 ග්‍රෑම් 130ක්. ඒකට මම බේකින් පවුඩර් 3 කලක් එකතු කරා. එකතු කළා ඒ ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඉතින් සුපුරුදු විදිහට වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහාත් තියෙන info box එකේ තියෙනවා. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. දැන් පිටි සහ බේකින් පවුඩර් ටික මේ විදිහට බිත්තර මිශ්‍රණයට දාගන්නවා. දැන් මම මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඉතින් ඔයාලට මේ වගේ බැලුන් විස්කියක් නැත්නම් හැන්දකින් වගේ මේ වැඩේ කරන්න පුළුවන්. පිටි කැට නැති වෙන්න මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ ඔක්කොම ටික. ඉතින් ඔයාලා දකින්න නැති විනාඩි 2ක් 3ක් වගේ ගොඩක් අඩු කාලයකින් අපිට අපේ පැන්කේක් බැටර් එක හදාගන්න පුළුවන් වුණා කියලා. ඊළඟට මේ තියෙන මම පැන්කේක් එක හදාගන්න පෑන් එක මම මේකට බටර් ටිකක් ගා ගන්නවා මේ විදිහට. සාමාන්‍ය උස පළල අඩු භාජනයක් තියෙනවා නම් පැන්කේක් එක උසට හදාගන්න පුළුවන්. පෑන් එක මේ වගේ සාමාන්‍ය මට්ටමට රත් වුණාට පස්සේ මම පැන්කේක් බැටර් එක දාගන්නවා. ඉතින් ලිපේ ගින්දර නම් ගොඩක් අඩුවෙන් තියෙන්න ඕනේ. ලිපේ ගින්දර ගොඩක් වැඩි වුණොත් පැන්කේක් එක පිච්චෙන්න කලින් අඩිය කර වෙන්න පුළුවන්. දැන් මම පැන්කේක් එක මේ විදිහට උඩින් වහලා විනාඩි කිහිපයක් හොඳින් පුච්ච ගන්නවා. පැන්කේක් එකේ මතු පිට මේ වගේ යාන්ත්‍රණයෙන් වියලිගෙන එද්දී අඩිය මේ විදිහට බලන්න ඒක හොඳ ගෝල්ඩන් කලර් එකට ඇවිත් තියෙනවා නම් මේ විදිහට අනිත් පැත්ත හරව ගන්න. පැන්කේක් එකේ මතු පිට තාම හොඳින්ම වියලිලා නැහැ. තෙත මට්ටමට තියෙන්නේ. දැන් යටපැත්තත් හොඳින් පිච්චෙන්නේ ඉඩ හරින්න විනාඩි කිහිපයක් ලිපේ ගින්දර ගොඩක් අඩුවෙන් තියෙන්න ඕනේ. ඉතින් ඔයාලට පේනද පැන්කේක් එක ගොඩක් ලොකුට හදාගත්තත් යට ගොඩක් ලස්සනට හොඳට හැදිලා තියෙනවා. ඊළඟට මම ප්ලේට් එකට මාරු කරගන්නවා මේක. ඔයාලට පේනද පැන්කේක් එකේ යටපැත්තත් හොඳින් ලස්සනට පිච්චිලා තියෙනවා කියලා. සාමාන්‍යයෙන් අපිට මේ පැන්කේක් එක ක්‍රීම් එක්කලා එහෙම නැත්නම් පීනට් බටර් වගේ දෙයක් එක්ක මොනවාරි පළතුරු ටිකක් එක්ක බෙරි වර්ගයක් එක්ක ඒ වගේම මේපල් සිරප් එහෙම නැත්නම් කිතුල් පැණි මේ ඕනම දෙයක් එක්ක කන්න පුළුවන්. මේ කිසිම දෙයක් නැතත් නිකන් වුණත් රසයි. ඔයාලා දකින්නේ ගොඩක් අඩු කාලෙකින් ගොඩක් පහසුවෙන් ගොඩක් ලස්සනට අපි අපේ පැන්කේක් එක හදාගත්තා කියලා. ඉතින් මේක පුංචි පැටවුන් නම් ගොඩක් හොඳයි. ඒ වගේම ලොකු අයටත් උදේ කෑමක් විදියට ගොඩක් ගැලපෙනවා. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන් මේ පැන්කේක් රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.